ආයෙ බොහෝ වේවා. සිතුමිණ එන්විලොප් ආයතනය මගින් ගෙන එන සිතුමිණ YouTube නාලිකාවේ පළමු වීඩියෝවට ඔබ සැම දෙනාම ඉතාම ගෞරවයෙන් පිළිගනු ලබනවා. අප රටේ දහස් සංඛ්‍යාත පිරිසකට වසර ගණනාවක් පුරාවට නිවසේ සිටම රැකියාවක් තුළින් සැලකිය යුතු ආදායමක් උපයා ගැනීමටත් ඒ තුළින් අලුත් ජීවිතයකට මං පෙත් විවර කර ගැනීමටත් මඟ පෙන්වූ සිතුමිණ එන්විලොප් ඇන්ඩ් මල්ටි සර්විසස් ආයතනයේ මෙම YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගැනීම ඔබටද මහත් උපකාරයක් වනු ඇති බව අපගේ දැඩි විශ්වාසයයි. එමගින් අප ඉදිරියේදී ගෙන එන ආකර්ෂණීය නව ආදායම් මාර්ග පිළිබඳව වීඩියෝ එසැනින් ඔබ වෙත ලබා ගැනීමටත් ඔබට හැකිවනු ඇති. හොඳයි ප්‍රිය මිතුරු මිතුරියනි, බඩු මිල දිනෙන් දින ඉහළ යාමත් ඔබේ ආදායම එන්න එන්නම පහත වැටීමත් නිසා අද හැම නිවසකම නැති බැරිකම් ගොඩ ගැහිලා. ඉතින් මේ ප්‍රශ්න කන්දෙන් ගොඩ යන්න නම් තියෙන එකම විසඳුම තිබෙන ආදායමට තවත් අමතර ආදායම් මාර්ගයක් එකතු කර ගැනීම පමණයි. එවැනි අමතර ආදායම් මාර්ග සිය දහස් ගණනක් අප රටේ තිබුණත් බොහෝ දෙනෙකුට ඒවා පිළිබඳ නිසි අවබෝධයක් නෑ. අපේ මේ උත්සාහය ඉන් එක් ආදායම් මාර්ගයක් පිළිබඳව ඔබව දැනුවත් කිරීමටයි. සිතුමිණ එන්විලොප් ආයතනය අද ඔබ හමුවට එන්නේ අප ආයතනය සමග එක් වී ඔබටද මාස් පතා රුපියල් 50,000ක අමතර ආදායමක් උපයා ගැනීමට අවස්ථාව ලබා දීමේ ප්‍රීතිමත් පණිවිඩය අරගෙනයි. අප විසින් සිදු කරගෙන යන ලිපි කවර, අභ්‍යාස පොත්, ඇන්තූරියම්, විම්මල්, පහන් තිර වැනි නිෂ්පාදනයකට එක් වී ඔබටත් සතුටුදායක ආදායමක් ලබන්න පුළුවන්. ලිපි කවර වැනි පුංචි දෙයකින් රුපියල් 50,000ක් වැනි ලොකු මුදලක් ලබාගත හැකි ආකාරය මෙම වීඩියෝ මගින් ගෙන එනවා. ඔබ කළ යුත්තේ නිවසේ සිටම ලිපි කවර සාදා දීම පමණයි. ඒ සඳහා අවශ්‍ය පුහුණුව අප ඔබට ලබා දෙනවා. දැන් බලමු ඔබ සාදන ලිපි කවර සඳහා ඔබට ලැබෙන මුදල් ප්‍රමාණය කෙසේද කියා. අඟල් නවය හතර නොම්බර දෙක කවර දහසක් සඳහා රුපියල් 3000ක මුදලක්ද? අඟල් නවය හතර නොම්බර එක කවර දහසක් සඳහා රුපියල් 4500ක මුදලක්ද අප ඔබට ලබා දෙනවා. එමෙන්ම අඟල් නවය හය කවර දහසක් සඳහා රුපියල් 7000ක මුදලක්ද? අඟල් දොළහට කවර දහසක් සඳහා රුපියල් 9000ක මුදලක්ද ඔබට ලැබෙනවා. මෙම නිෂ්පාදන මගින් ඔබට 40 සිට 100 දක්වා ඉතා විශාල ලාභයක් ලබාගත හැකියි. ඔබගේ නිෂ්පාදන සඳහා ඔබට ලැබිය යුතු සියලු මුදල් එවෙලේම ඔබ අතට ලබා දෙනවා. එබැවින් ඔබත් අප සමග එක් වී නිවසේ සිටම මාස් පතා රුපියල් 50,000ක සුවිශේෂී ආදායමක් ලබා ගන්න දැවෙන ප්‍රශ්න වලින් අත් මිදෙන්න, සිතට සහනයක් ලබා ගන්න. ඒ සඳහා නිවසේදීම පුහුණුව ලබා ගැනීම හා නිෂ්පාදන මිලදී ගැනීම ඇතුළු සියලු සේවාවන් සිදුවන ආකාරය පිළිබඳව අංග සම්පූර්ණ උපදෙස් ඇතුළත් මුද්‍රිත පත්‍රිකා හා අයදුම්පත් නොමිලේ ඔබ වෙත ගෙන්වා ගැනීම සඳහා ඔබ කළ යුත්තේ පහත සඳහන් දුරකථන අංකයට ඔබේ නම ලිපිනය SMS කිරීම පමණයි. පැමිණ උපදෙස් ලබා ගැනීමට අවශ්‍ය නම් ඔබ වෙත එවන පත්‍රිකාවේ සඳහන් කර ඇති දිනවලදී පමණක් ආයතනයට පැමිණ උපදේශකතුමිය හමුවීමට හැකි බවද දන්වමි. ඔබ පැමිණෙන විට ඔබ වෙත එවූ මුද්‍රිත පත්‍රිකාවද රැගෙන එන්න. ඔබේ සිතට සහනයක්, ජීවිතයට නිදහසක්, අතට මුදලක් රැගෙන තවත් වීඩියෝවකින් හමු වෙනතුරු අදට ඔබෙන් සමුගන්නා අපි අවිස්සාවේල්ල CTB bus නැවතුම් උඩුමහලේ අංක 23 දරන ස්ථානයේ පිහිටා ඇති සිතුමිණ එන්විලොප් ඇන්ඩ් මල්ටි සර්විසස් ආයතනයේ කළමනාකරු ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලයයි. ඔබට ජයග්‍රාහී දිනයක් හා සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරමි. තවත් වීඩියෝවකින් නැවත හමු වනතුරු සිතුමිණ YouTube නාලිකාව හා ඒකාත්මික වූ ඔබට ස්තුතියි.